අයිබෝවන් කාලින ප්‍රවෘත්ති වාර්තාකරණයේ අංක 1 හරිතේ හරියට කියන සියත මධ්‍යහන ප්‍රවෘත්ති විකාශයයි මේ මම වත්සලා හෙට්ටිමුල්ල ප්‍රථමයෙන් පුවත් සිරස්තල දිවයින පුරා නිරෝධායන ඇඳිරි නීතිය නීති උල්ලංඝනය කරන්නන් සොයා පොලිසිය සහ ආරක්ෂක හමුදාව මෙහෙයුම් වල දෛනික වැඩිම කොවිඩ් ආසාදිතීන් සහ මරණ ඊයේ දිනේ මරණ 195ක් ආසාදිතීන් 3839ක් දුම්පානය කරන පුද්ගලයෙකු සාමාන්‍ය පුද්ගලයෙකුට වඩා 14 ගුණයකින් කොවිඩ් ආසාදිතයෙකු වීමේ අවධානමක් වෛද්‍ය සමාධි රාජපක්ෂ කියයි පැලියගොඩ මැනින් වෙළඳ පොලේ එළවලු ගොඩ ගැසෙයි මධ්‍යම මත්ස්‍ය වෙළඳ සංකීර්ණයේ මාළු ගොඩ ගැසෙයි ඇමති බන්දුල පිටකොටුවේ නිරීක්ෂණයක ලොව ප්‍රථම DNA එන්නත ඉන්දියාව නිපදවයි ඖෂධ වර්ග 60කට අදාළව උපරිම සිල්ලර මිලක් නියම කරමින් ගැසට් නිවේදනයක් පාස්කු ප්‍රහාරයේ බින්දතීන්ට සාධාරණයේ ඉල්ලා රට පුරා කළු විරෝධය ප්‍රථමයෙන් දේශීය පුවත් මෙවැනි විට රට පුරා නිරෝධායන ඇඳිරි නීතිය ක්‍රියාත්මකයි. ඊයේ රාත්‍රී 10 සිට ලබන 30 වන දක්වා මෙම නිරෝධායන ඇඳිරි නීතිය ක්‍රියාත්මක වෙනවා. එහෙත් මෙම කාලය තුල අත්‍යවශ්‍ය සේවා ඇතුළු නම් කරන ලද සේවාවන් සැපීමේ හැකියාවක් පවතිනවා. මෙලෙස සේවා සහ රාජකාරී සිදු කළ හැකි කණ්ඩායම් සහ ශ්‍රේෂ්ඨ පිළිබඳව සෞඛ්‍ය අමාත්‍යාංශයෙන් නිවේදනයක් නිකුත් කරමින් තොරතුරු දක්වා තිබෙනවා. පවතින වේගවත් කොරෝනා ව්‍යාප්තියත් සමගම ඊයේ රාත්‍රී 10 සිට එළමණ 30 වනදා අලුයම 4 දක්වා දිවයින පුරා ක්‍රියාත්මක වන පරිදි නිරෝධායන ඇඳිරි නීතිය පැනවීමට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ඊයේ උපදෙස් ලබා දුන්නා. නිරෝධායන ඇඳිරි නීතිය ක්‍රියාත්මක කාල සීමාව තුළදී අත්‍යවශ්‍ය සේවා සඳහා කිසිදු බාධාවක් නොවන අතර අපනයන සේවා, ඇඟලුම් කර්මාන්ත ශාලා කටයුතු, ගුවන්තොටුපළ කටයුතු සහ කෘෂිකාර්මික කටයුතු වල නිරත වීමටද අවසර හිමිවන බව යුද්ධ හමුදාපති ජෙනරාල් ශවීන්ද්‍ර සිල්වා මහතා පවසනවා. මෙතර නිරෝධායන ඇඳිරි නීති කාල සීමාව තුළ සේවා සැපීම සඳහා පිටත්ව යා හැකි පිරිස සහ සැපය හැකි සේවා පිළිබඳව සෞඛ්‍ය අමාත්‍යාංශයේ නිර්දේශයන්ද මේවන විට නිකුත් කර තිබෙනවා. එනම් සෞඛ්‍ය අංශ සේවකින් සියලුම් පොලිස් නිලධාරීන්, ග්‍රාම සේවක මහත්ම මහත්මීන්, අවසරලත් පළාත් පාලන ආයතන සේවකින්, විදුලි, ජල, සන්නිවේදන, ඉන්ධන හා ගෑස්, මෝටර රථ හා ටයර් සේවා, මාර්ග සංවර්ධන හා ඉදිකිරීම් අංශ අවසරලත් පිරිස්, දීවර හා කෘෂිකර්මාන්තයට අදාළ නිලධාරීන් හා සේවකින්, කුඩා කඩ සහ සාප්පු සංකීර්ණ ඔන්ලයින් ක්‍රමයට පමණක් අත්‍යවශ්‍ය භාණ්ඩ බෙදා හැරීමේ සේවා ඔන්ලයින් ක්‍රමයට හා නිවෙස් වෙත බෙදා හැරීමට පමණයි. බැංකු සේවා සීමා සහිත ගනුදෙනු සඳහා පමණක්. අවමංගල්‍ය සේවා කොවිඩ් මෘතදේහයන් හැරුණු විට අනෙක් සියලුම මරණ අවම පුද්ගල පිරිසකගේ සහභාගීත්වයෙන් පැය 24ක් තුළ අවසන් කළ යුතු බවට නිර්දේශ. දෛනික ආදායම් ලබන්නන් හට සුවිශේෂී කටයුත්තක් සඳහා පමණක් අවම සමාජ පරතරය පාත්වා ගනිමින් සේවා සැපයිය හැකි. මේ අතර නිරෝධායන ඇඳිරි නීතිය ක්‍රියාත්මක කරන බවට නිවේදනය කිරීමත් සමගම ඊයේ දින සියලුම නගරවල වෙළඳසැල් අසල සහ තැබෑරුම් අසලද දිගු පෝලිම් රාත්‍රී 10 පසුවත් දක්නට ලැබුණා. ඇඳිරි නීතිය ක්‍රියාත්මක කාල සීමාව තුළදී පොදු ප්‍රවාහන සේවා ක්‍රියාත්මක නොවන බව රාජ්‍ය අමාත්‍ය දිලුම් අමුණුගම් මහතා ප්‍රකාශ කළා. නිරෝධායන ඇඳිරි නීතිය ක්‍රියාත්මක කාල සීමාව තුළ සංචරණ සීමා උල්ලංඝනය කිරීම පිළිබඳ සුවා බැලීමට දිවයින පුරා පොලිස් මාර්ග බාධක යොදා තිබෙනවා.
යුද්ධමුදා විසින්ද සංචරණ සීමා උල්ලංඝනයේ පිරිසා මෙහෙයුම් ක්‍රියාත්මක කරන අතර ෂණික විහිදුම් යතුරු පෙදි බලකායද ඊට සහාය දක්වනවා. එමෙන්ම ආරක්ෂක කටයුතු සඳහා ගුවන් හමුදාවද සිය සහාය ලබා දී තිබෙනවා. පෑලියගොඩ මැනින් වෙළඳපොළ වෙත විශාල වශයෙන් එළවළු තොග අද දවසේ ලැබී තිබුණු බව අප වාර්තාකරු පවසනවා. පෑලියගොඩ මැනින් වෙළඳ සංකේතන විශාල එළවළු ප්‍රමාණයක් ලැබිලා තියෙනවා කිලෝ ලක්ෂ 15ක් වගේ අපිට ලැබිලා තියෙනවා පාරිගෝයික ජනතාවගේ පැමිණීමට නොහැකියාව හේතු කරගෙන මේ එළවළු ප්‍රමාණය විකුණා ගැනීමට නොහැකියව බලා සිටිනවා මේ තීරණය ඊයේ උදේ දැනුම් දුන්නා නම් මේ වගේ සිද්ධියක් වෙන්නේ නැහැ එළවළු ආවා ආවට ගණුම් කරවන්න දෙන්න විදියක් නැහැ නේද ඇඳෙන ඉඳලා වහලා නැදින්නේ තුට්ටු දෙකටවත් දෙන්න විදියක් නැහැ බඩු ගන්න මිනිස්සු ඉන්න ඕන පුරව වහන්න ඕනේ කොහමද වහන්න ඕනේ සම්මහලම දාන්න ඕනේ පිපින්නේම රුපියල් 10000ක් ඉල්ලන්නේ දැන් ඉතින් ගොවියට කෝටි ගානක පාඩුවක් තියෙනවා අජේ ඉතින් මේ බඩු වලට වගේ කියන්න ඕන මොනවද කරන්න කියලා අනිද්ද වෙනකොට මේ බඩු කුණු වෙලා යනවා දැන් මිනිස්සු දනු දෙන්නේ නැතුව මේ වැඩේ කළාම මිනිස්සු කවුරුත් අමාරු වෙන්නේ නායකයෙක් දැනගන්න බෑ කොච්චර බලාපොරොත්තු වෙන නායකයවපත් කළේ නායකයා පිස්සු නටනකොට කොහොමද මේව කරන්නේ පැලියගොඩ මත්ස්‍ය වෙළඳ සංකීර්ණයේ අද දිනේත් සුපුරුදු පරිදි විවෘත කර තිබු අතර පාරිභෝගිකයින් අඩුවීම හමුවේ මත්ස්‍ය අලවිය පහළ මට්ටමක පැවතුණා ඇඳුරු නීතිය ක්‍රියාත්මක කාල සීමාවේදී පිටකොටුව තොග වෙළඳ සංකීර්ණයේ කටයුතුද සුපුරුදු පරිදි ක්‍රියාත්මක වුණා. වෙළඳ අමාත්‍ය බන්දුල ගුණවර්ධන මහතා අද පිටකොටුව හතරවන හරස් වීදියේ තොග වෙළඳාම් කටයුතු පිළිබඳ සුව බැලීමට නිරීක්ෂණ චාරිකාවක නිරත වුණා. දොරගුළුලා තිබුණත් මේ රටේ ජනතාව ජීවත් කරවීම පිළිබඳ වගකීම රජයට තියෙනවා. බඩගින්නට අවශ්‍ය කරන බොහොමයක් දේ ආනයනය කරලා බෙදා හරින පිටකොටුවේ මේ තොග හුවමාරු මධ්‍යස්ථානය මේ අගලුදා තියෙන කාල පරිච්ඡේදය තුල අඛණ්ඩව විවෘත කර තියෙනවා. වරුවක් පොලිසිය කිසිවිටකත් අත්‍යවශ්‍ය භාණ්ඩ ප්‍රවාහනය කරන අයට පිටකොටුවට එන්න ඉඩ නොදෙන තත්වයක් නිර්මාණය වෙන්නෙත් නැහැ. සතොස වෙලන්සල් විවෘත කළා තිබෙනවා. සමූපකාර විවෘත කළා තියෙනවා. සියලුම ජනතාව ආරක්ෂා ගිරිමේ අරමුණෙන් තමයි රජය මෙවැනි විධිවිධාන යොදලා තියෙන්නේ. ශ්‍රී ලංකාවේ කොවිඩ් ව්‍යාප්තියේ බරපතල තත්ත්වය පෙන්වමින් ඊයේ 200කට ආසන්න කොවිඩ් මරණ සංඛ්‍යාවක් පැය 24ක් තුළ වාර්තා වුණා. සෞඛ්‍ය අංශ ඊයේ තහවුරු කළ කොවිඩ් මරණ සංඛ්‍යාව 195ක්. මෙරට කොරෝනා ව්‍යාප්තිය ආරම්භ වී පැය 24ක් තුළ වාර්තා වූ වැඩිම රෝගීන් සංඛ්‍යාවද ඊයේ සටහන් වුණා. එය 3839ක්. දිනකදී සෞඛ්‍යංශ වාර්තා කළ වැඩිම කොවිඩ් මරණ සංඛ්‍යාව ඊයේ දින වාර්තා වුණා. ඊයේ දින කොවිඩ් මරණ 195ක් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා තහවුරු කර තිබුණා. ඒ අතර වයස අවුරුදු 60ට වැඩි පුද්ගලයන් 151 දෙනෙකු වනවා. ඒත් සමග මෙරට සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාව 6985ක් දක්වා ඉහළ ගියා. ඒ අනුව ගත වූ දින 10ක කාලය තුළදී මෙරටින් කොවිඩ් මරණ 1645ක් සෞඛ්‍යංශ තහවුරු කර තිබෙනවා. එසේම දිනකදී මෙරටින් වාර්තා කළ වැඩිම කොවිඩ් ආසාදිතයින් සංඛ්‍යාවද ඊයේ දින වාර්තා කර තිබුණා. එම සංඛ්‍යාව 3839ක්. ඒත් සමග මෙරට සමස්ත කොවිඩ් 19 ආසාදිතයින්ගේ සංඛ්‍යාව 381812ක් දක්වා ඉහළ ගියා. ඉන්පුත්ගලින් 320810 දෙනෙකු මෙවන විට පූර්ණ සුවය ලබා රෝහල් වලින් පිටව ගොස් ඇති අතර වෛරසය ආසාදිනිය වීම හේතුවෙන් තවදුරටත් පුත්ගලින් 54017 දෙනෙකු රෝහල් ගතව ප්‍රතිකාර ලබනවා. මෙරට තුල ව්‍යාප්ත ඩෙල්ටා වෛරසයේ විකෘති ප්‍රභේද තුනක් මෙවන විටත් නිර්මාණය වී ඇති බවට විශේෂඥයින් හඳුනාගෙන අවසන්. එලෙස ඩෙල්ටා ප්‍රභේදයේ විකෘති ප්‍රභේද තුනක් හඳුනාගත් එකම රට ශ්‍රී ලංකාව බවයි විශේෂඥයින් පෙන්වා දෙන්නේ. මෙරටින් හඳුනාගෙනු මෙම ඩෙල්ටා ප්‍රභේදයේ විකෘති ප්‍රභේදයේ ප්‍රබලත්වය සම්බන්ධයෙන් සෞඛ්‍ය විශේෂඥයින් මෙවන විට පරීක්ෂණ ආරම්භ කර තිබෙනවා. මේ අතර දුම්පානය කරන පුද්ගලෙක් කොවිඩ් ආසාදිතයෙකු බවට පත්වීමේ සම්භාවිතාව 14% ගුණයකින් වැඩි බව දුම්කල හා මත්යසාර පිළිබඳ ජාතික අධිකාරී සභාපති වෛද්‍ය සමාධි රාජපක්ෂ මහතා ප්‍රකාශ කළා. මේ නව කොරෝනා 19 වසංගත රෝගයේ උත්සන්න වීම සඳහා දැඩි සත්කාර ඒකවකවලට යොමු වීම හෝ මරණේ පවා සිදුවීම සඳහා ඍජුවම බලපාන දෙයක් තමයි මේ දුම් වැටිය දුම් ඉරීම කියන එක.
ඔබ දුම් උරන කෙනෙක් නම් ඔබ ඔබේ නිවසේ තුල දුම් පානය කරන කෙනෙක් නම් මේ වහාම මේ දිනවල ඒක අත්හිටවන්න ඕනේ නවත්තන්න ඕනේ මේට හේතුව ඔබට කොරෝනා රෝගී බවට පත්වීමට ඇති සම්භාවිතාවය ඔබ දුම් නොඋරන කෙනෙකුට වඩා 14 ගුණයක් වැඩි වැළඳුනෝතින් සංකූලතා ඇති වෙලා මරණය පවා ඇතිවීමට තියෙන අවස්ථාවත් වැඩි මේ එන්නත ගත්තත් එන්නත තුලින් තමන්ගේ ශරීරයේ ඇතිවෙන ප්‍රතිශක්තිකරණය බොහෝ විට අඩපණ කරනවා ඔබ දුම් උරන කෙනෙක් නම් මත් වතුර බොන කෙනෙක් නම් ඉතාම කනගාටුයි ඊයේ දවසේ නිරෝධායන ඇඳිරි නීතිය පනවපු වෙලාවේ ඒ ආරංචිය පැතිරීමත් සමගම පිරිමි මේ රටේ වැඩිපුරම බලුපොරයක් වගේ පොරකෑවේ තැබෑරුන් ඉස්සරහා මම මේ අවස්ථාවේදී ඉතාම වගකීමෙන් සුරාබදු කොමසාරිස් ජෙනරාල්තුමාට දැනුම් දෙනවා එවැනි දර්ශන නැවතත් බලලා තමන්ගේ තැබෑරුම අසල බරපතල සෞඛ්‍ය ගැටලුවක් තියෙන වෙලාවේ ඒ ජනතාව මනාලෙස හසුරුවා ගන්න බැරි වෙච්ච තැබෑරුම් කරුවන්ගේ සියලු බලපත්‍ර අහෝසි කරන ලෙසට මම යෝජනා කරනවා ශ්‍රී ලංකාවේ මෙවැනි විට සිදු කරමින් පවතින එන්නත් කරන ක්‍රියාවලිය දැඩි පැසසුමට ලක් කරන බව ලෝක සෞඛ්‍ය සංවිධානයේ මෙරට නියෝජිතවරිය වන අලක්කා සිංහ මහත්මිය පවසනවා. ඒ සඳහා ජනාධිපතිතුමන් ප්‍රමුඛ රජිතා සාර්ථක වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරන බවයි ඇය පෙන්වා දෙන්නේ. ලෝක සෞඛ්‍ය සංවිධානයේ ශ්‍රී ලංකා නියෝජිත අලක්කා සිංහ මහත්මිය සහ සෞඛ්‍ය අමාත්‍ය කෙහෙලිය රවෝ කැල්ල මහතා අතර පැවති සාකච්ඡාවකදී ඒ බව සඳහන් කර තිබුණා. සෞඛ්‍ය අමාත්‍යවරයා ලෙස කෙහෙලිය රවෝ කැල්ල මහතා පත්වීමෙන් පසු එම සංවිධානයේ නියෝජිතවරිය හමු ප්‍රථම අවස්ථාව මේ වන අතර මෙය සුහද හමුවක් ලෙස පැවැත්වුණා. හදිසි වෛද්‍ය පහසුකම් මෙරටට සැපීම පිළිබඳව මෙහිදී නියෝජිතවරිය සාධනීය අදහස් දැක්වූ අතර යුරෝපා සංගමය හා සාකච්ඡා කරමින් ඔක්සිජන් සැපීම සම්බන්ධයෙන්ද අවධානය යොමු කරන බවයි අලාකා සිංහ මහත්මිය මෙහිදී සෞඛ්‍ය අමාත්‍යවරයාට දැනුම් දී ඇත්තේ. කොවිඩ් මර්ධනයට සුබවාදී පිළිතුරක් සපයමින් ඉන්දියාවෙන් නව නිෂ්පාදනයක් පිළිබඳව තොරතුරු වාර්තා වුණා. කොවිඩ් 19 වෛරසයට එරෙහිව ලොව ප්‍රථම මිනිස් DNA එන්නත නිපදවීමටයි ඉන්දියාව සමත් වී ඇත්තේ. කොවිඩ් 19 වෛරසය මර්ධනය කිරීම සඳහා මේවන විටත් ලොව පුරා විවිධ පරිශන රැසක් සිදු වෙමින් පවතිනවා. මේ අතරතුර ඉන්දියාවේ විද්‍යාඥයන් පිරිසක් නව සොයා ගැනීමක් සිදු කළා. ලොව ප්‍රථම වරට DNA පදනම් කරගත් එන්නතක් නිර්මාණය කරන්නටයි ඔවුන් සමත්ව තිබෙන්නේ. සයිකෝඩී නැමැති මෙම එන්නතට අනුමැතිය ලබා දෙන බව අග්‍රාමාත්‍ය නරේන්ද්‍ර මෝදි මහතාද ප්‍රකාශ කර තිබෙනවා. මේ කොවිඩ් 19 රෝගයට එරෙහිව ලොව ප්‍රථම වශයෙන් මිනිස් DNA සහිතව නිෂ්පාදනය වන එන්නතයි. ලොව ප්‍රථම DNA කොවිඩ් මර්ධන එන්නත නිෂ්පාදනය කරනු ලබන්නේ කැඩිලා හෙල්ත් කෙයා ආයතනයයි. මෙම එන්නත මාත්‍රා 3කින් සමන්විතයි. මාත්‍රා 3 මෙම සයිකෝඩී එන්නත මගින් එන්නත් කළ අයගෙන් 66%කට රෝග ලක්ෂණ වළක්වාගත හැකි. ඉන්දියාව මේ වන විටත් කලින් අනුමත කරන ලද එන්නත් මිලියන 570කට වඩා ලබා දී තිබෙනවා. ඉන්දියාව විසින් ස්වේච්ඡාසේවකයින් 28,000ක් සම්බන්ධ කරගනිමින් මෙම නව DNA එන්නත අත්හදා බලා තිබුණා. කැඩිලා හෙල්ත් කෙයා පවසන්නේ මෙය ඉන්දියාවේ තරුණයින් සම්බන්ධ කරගනිමින් COVID-19 එන්නතක් පරීක්ෂා කළ ප්‍රථම අවස්ථාව බවයි. විද්‍යාචින් පෙන්වා දෙන්නේ DNA එන්නත ලාභ ආරක්ෂාකාරී සහ ස්ථායී බවයි. මෙම එන්නත අවුරුදු 12කට වැඩි ළමුන් සහ වැඩිහිටියන් ඇතුළු ජනතාවට ලබා දිය හැකි බව එරට විද්‍යාචින් සහ තාක්ෂණ අමාත්‍යාංශය ප්‍රකාශ කර තිබෙනවා. මෙම එන්නත ඉන්දියාවේ භාවිතය සඳහා අවසර ලත් 6 වන එන්නතයි. පාස්කෝ ඉරුදින ත්‍රස්ත ප්‍රහාරයට සාධාරණයක් ඉටු නොවීම මූලික කරගනිමින් කොළඹ අගරාධිකරු පදවිය විසින් අද දින කළු විරෝධතාවයක් සංවිධානය කර තිබෙනවා. රට වටා කතෝලිකයින් නිවෙස්වල සිට අදේම කළු විරෝධතාවයට එක් වී සිටිනවා. පාස්කු ඉරුදින ත්‍රස්ත ප්‍රහාර මාලාවට සාධාරණය තවමත් ඉටු වී නැති බව පවසමින් අද කොළඹ අගරදුගුරු පදවිය විසින් කළු විරෝධතාවයක් සංවිධානය කර තිබුණා. ඒ අනුව ත්‍රස්ත ප්‍රහාර මාලාවේ පළමු ප්‍රහාරය එල්ල වූ උදැසන 8:45ට සියලු කතෝලික දේවස්ථානවල සීනුව නාද කරනු ලැබුවා. මේ පාස්කු ඉරුදින ප්‍රහාරයට ලක් වූ කටුවා පිටිය ශාන්ත සෙබස්තියන් දේවස්ථානයේ අද පැවති දේව මෙහෙය. අනතුරුව උදෑසන 8:50 සිට ප්‍රහාරයෙන් මියගිය කතෝලික ප්‍රජාව උදෙසා ජන සහභාගීත්වයෙන් තොරව රට පුරා දේව මෙහෙයද සංවිධානය කර තිබුණා.
මෙතර විරෝධතාවයට නිවෙස්වල සිට එක්වන ලෙසට කොළඹගර දුගුරු පදවිය විසින් ජනතාවගෙන් ඉල්ලීමක් කර තිබු අතර ඒ අනුව අද බොහෝ ජනතාව සිය නිවෙස්වල සහ කඩසාපුවල කළු කොඩි ප්‍රදර්ශනය කරමින් මෙම කළු විරෝධතාවයට සහය පළ කළා. මෙතර පාස්කු ප්‍රහාරයට යුක්තිය ඉල්ලා ඊයේ රාත්‍රියේ මීගමුව කටුවා පිටිය දේවස්ථානයේ ඉදිරිපිට විරෝධතාවයක් සංවිධානය කර තිබුණා. සත්‍ය අපිව නිදහස් කරනවායි කියලා අපි අහලා තියෙනවා සහ අපි කියනවා. එම නිසා අපිට ඕනේ මේ පාස්කු ප්‍රහාරයේ නියම සත්‍ය දැනගන්න. සත්‍ය නොදැන අපිට කිසි කෙනෙකුට ඇඟිල්ලක් දික් කරගන්න හම්බ වෙන්නේ නැහැ සහ කිසි කෙනෙක් මේ සඳහා ඉදිරිපත් වුණයි කියන එක හොයාගන්න හම්බ වෙන්නේ නැහැ. මේක මහා කුමන්ත්‍රණයක් කියන අදහස හැම අතින්ම අපිට ඇහෙනවා. මේ සුදු වැදගත්තු මිනිස්සු කරපු මේ කළු වැඩේ හින්දා අද අපිට සිද්ධ වෙලා තියෙනවා කළු වැඳගෙන මේ පාරවල් වල සටන් කරන්න යුක්තිය ඉල්ලලා මේ ප්‍රශ්නේ අපි විසඳ ගන්නවා විසඳගෙන තමයි ඉදිරි પરම්පරාවට ඒ සාධාරණය අපි ඉෂ්ට කළ දෙන එක මේ සටන අපි අතාරින්නේ නැහැ කියන එක අපි කියන්න කැමතියි මේ කුමන්ත්‍රණය පිටිපස්සේ ඉතා පැහැදිලිව කොමිසමෙන් කියපු මහවුන් බේරිලා මෝරුන් අතහැරලා මිනි මෝරුන් අතහැරලා මේ හාල් මැස්සෝ කියන පොලිස් නිලධාරින්ව කරපුවාම දැන් ඒ නිලධාරින්ගේ කකුල් වැවුලන්න පටන් අරගෙන උසස් නියෝජ්‍ය පොලිස්වරු 12 දෙනෙක් මහානායක ස්වාමින්වහන්සේලා බැහැදකලා යම් චෝදනාවක් එල්ල කරනවා ඒ අයව ගලව ගන්න එයාලට එල්ල කරලා තියෙන්නේ මේ අසාධාරණ චෝදනාවෙන් කියලා ඒ කොමිසම් සභාවකින් ඒ වාර්තාවේ වැරදිකරුවා වුණා නම් ඒවට දඬුවම් විය යුතුමයි ඒගොල්ලෝ ඒව පැහැර හැරපු නිසා තමයි ඒගොල්ලෝගේ චෝදිත වෙලා තියෙන්නේ දේශපාලන ඩෙන්ජාස් වලට දැන් මේ එනවනේ කතන්දර මේක ඉඩ හැරපු අය දන දනත් ඉඩ හැරපු අය මේක දැනගෙන සිටිනවා බොහෝ අය ඒවා ඉඩ හැරපු සෑම නායකයෙක්ම මේකට වගේ කියන්නට ඕන ඔවුන්ට කිසිසේත්ම කියන්නට බෑ මම දන්නේ නැහැ මම මේ රටේ හිටියේ නැහැ මම මේ ගැන දන්නේවත් නැහැ කියලා මග අරින්නට බෑ මෙතර අද රාත්‍රී 7 සිට 8 දක්වා සෑම නිවසකම ශුද්ධ වූ පැය සිදු කරන ලෙසයි කොළඹගර දුගුරු පදවිය කතෝලික ජනතාවගෙන් ඉල්ලා සිටින්නේ. ඖෂධ හිඟයක් පිළිබඳ තොරතුරු මේ දිනවල අසන්නට ලැබෙනවා. දේශපාලන පක්ෂ සහ සෞඛ්‍ය වෘත්ති සමිති මේ චෝදනා නගමින් සිටිනවා. මෙතර ඖෂධ වර්ග 60කට උපරිම සෙල මිලක් නියම කරමින් ගැසට් නිවේදනයක් නිකුත් කිරීමට සෞඛ්‍ය අමාත්‍යාංශය අද පියවර ගත්තා. මෙදිනවල ඖෂධ පිළිබඳව වැඩි වශයෙන් කතා බහ කිරීම ආරම්භ වී තිබෙනවා. විශේෂයෙන්ම කොවිඩ් රෝගය සඳහා සහ නිව්මෝනියා රෝගී තත්ත්වයන් සඳහා ලබා දෙන ඖෂධ හිඟ බවට මේවන විට පාර්ශ්වයන් රැසකගෙන් චෝදනා එල්ල වෙමින් පවතිනවා. විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා සහ විපක්ෂයේ මන්ත්‍රීවරුන් මෙන්ම සෞඛ්‍ය වෘත්තීය සමිතිද පවසන්නේ මේවන විට සෞඛ්‍ය පද්ධතිය තුළ අත්‍යවශ්‍ය ඖෂධ වර්ග රැසක අඩුවක් පවතින බවටයි. පවතින තත්ත්වය අනුව අත්‍යවශ්‍ය ඖෂධ වර්ග 169ක් රට තුල හිඟ බවයි හිටපු සෞඛ්‍ය අමාත්‍ය රාජිත සේනාරත්න මහතා ප්‍රකාශ කරන්නේ. කිසිවිටත් මේ සම්බන්ධයෙන් ප්‍රකාශයක් නිකුත් කරමින් රාජ්‍ය අමාත්‍ය චන්න ජයසුමන මහතා ප්‍රකාශ කර සිටියේ පවතින්නේ ඖෂධ හිඟයක් නොව ඖෂධවල ඉහළ ඉල්ලුමක් බවයි. මෙතර සෞඛ්‍ය අමාත්‍යාංශය විසින් නිකුත් කළ අති විශේෂ ගැසට් නිවේදනයකට අනුව ඖෂධ වර්ග 60ක් සඳහා උපරිම සිල්ලර මිලක් නියම කර තිබෙනවා. 2015 අංක 15 දරන ඖෂධ නියාමන අධිකාරිය පනත යටතේ අදාළ ගැසට් නිවේදනය නිකුත් කර තිබෙනවා. මේ අනුව විවිධ රෝග සඳහා ලබා දෙන ඖෂධ වර්ග අක්ෂී කාච සහ වෛද්‍ය උපකරණ වර්ග රැසකට උපරිම සිල්ලර මිලක් නියම කරමින් ඊයේ දින අති විශේෂ ගැසට් නිවේදනයක් නිකුත් කර තිබුණා. ගුරු විදුහල්පති වැටුප විෂමතා ගැටලුව පිළිබඳ සොයා බැලීම සඳහා පත්කල අමාත්‍ය මණ්ඩල අනුකමිටු වාර්තාව මුදල් අමාත්‍යාංශය වෙත බහර දී තිබෙනවා. දැඩි අර්බුදකාරී තත්වයකට පත්ව ඇති ගුරු වැටුප් විෂමතා සංශෝධනය කිරීමට අදාළ ගැටලුව පිළිබඳ සොයා බැලීමට පසුගියදා අමාත්‍ය මණ්ඩල අනුකමිටුවක් පත් කළා. ඒ අනුව අදාළ ඇමති අනුකමිටුව සියලු ගුරු වෘත්තීය සමිති සමග එක්ව වැටුප් ගැටලුව සම්බන්ධයෙන් අවස්ථා කිහිපයකදී සාකච්ඡා පැවැත්වුවා. එම සාකච්ඡාවලින් අනතුරුව අමාත්‍ය මණ්ඩල අනුකමිටුව සකස් කළ වාර්තාව මුදල් අමාත්‍යාංශය වෙත බාර දී තිබෙනවා. අනතුරුව මුදල් අමාත්‍ය බැසිල් රාජපක්ෂ මහතා සහ අමාත්‍ය මණ්ඩල අනුකමිටු සාමාජිකයින් අතර ඊයේ සාකච්ඡාවක්ද පැවැත්වුවා. ගුරුවැටු ගැටලුව විසඳීම සඳහා යෝජනා ඇතුළත් අනුකමිටු වාර්තාව මුදල් අමාත්‍යාංශයේ නිලධාරීන්ගේ අධ්‍යයනයෙන් අනතුරුව එළඹෙන කැබිනට් රැස්වීම සඳහා ඉදිරිපත් කිරීමට තීරණය කර තිබෙනවා. සඳුදා අමාත්‍ය මණ්ඩලයට අපි අපේ යෝජනාව ඉදිරිපත් කරනවා. අමාත්‍ය මණ්ඩලය අනුමත කළොත් ඒක තමයි ගුරුරුන්ගේ ප්‍රශ්නය විදුහල්පතිවරුන්ගේ ප්‍රශ්නයට ලැබෙන විසඳුම වෙන්නේ. අවසාන තීන්දුව ගන්න වෙන්නේ මුදල් තත්ත්වය සැලකිල්ලට අරගෙන මුදල් අමාත්‍යාංශය දෙන නිර්දේශත් එක්ක තමයි තීන්දුව ක්‍රියාත්මක වෙන්නේ.
ප්‍රවෘත්ති විකාශය අවසන්. ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.